ඉතිහාසගත කරුණු අනුව මුසාෂි වයස අවුරුදු 16ත් 20ත් අතර කාලයේදී තමා උගත් පන්සලට සමුදී ජපානයේ ශ්‍රේෂ්ඨතම කඩු සටන්කරුවා වීමේ සිහිනය සැබෑ කර ගැනීම සඳහා පිටත්වයයි. වර්ෂ 1600දී පමණ ටොයටොමි හා ටොකුගාවා ගෝත්‍ර අතර ඇති වූ යුද්ධයේදී ඔහු ටොයටොමි හමුදාවට පක්ෂව සටන් කළ බව කියවේ. ඉන්පසු වසර ගණනාවක් ද්වන්ද්ව සටන්හි නිරත වෙමින් තම ශිල්පීය ඥානය ප්‍රගුණ කර ගැනීමේ යෙදුණු ඔහු තමා සටන් කළ සෑම සටනකින්ම පාහේ ජයගත් බව කියවේ. එය ගණනින් සටන් වාර 60කටත් අධිකය. එම සටන් අතරින් ශ්‍රේෂ්ඨතම සටන ලෙස සැලකෙන්නේ 1612දී එනම් ඔහුට වයස අවුරුදු 28දී පමණ සසාකි කොජිරෝ නම් වූ සටන්කරුවා සමග සිදු කරනු ලැබූ සටනයි. ඔහු මුසාෂි හා සමානවම ශිල්ප ක්‍රම ප්‍රගුණ කළ අයෙකි. දෙදෙනා සටන සඳහා තෝරාගෙන තිබුණේ ගණ යුජිමා නම් වූ කුඩා ජපන් දූපතයි. නියමිත දිනේ නියමිත වේලාවට සසාකි පැමිණ සිටියත් මුසාෂි සටන් බිමට පැමිණීමට ප්‍රමාද වූ බව කියවේ. ඔහු බෝට්ටුවක නැගී දූපතට පැමිණෙන අතරමඟදී තම ප්‍රතිවාදියා සමග සටන් කිරීම සඳහා හබලකින් ලී කඩුවක් නිර්මාණය කරගත්තේය. තම සැබෑ අසිපත වෙනුවට ලීයෙන් තැනූ අසිපතක් යොදා ගැනීමට ඔහු තීරණය කොට තිබිණි. දූපතට ලං වූ විට බෝට්ටුවෙන් බිමට පීනූ මුසාෂි වෙත නුඹ ප්‍රමාදයි යනුවෙන් කෑ ගසමින් සසාකි පහර දීමට පැමිණියේ ප්‍රමාදය නිසා හටගත් දැඩි කෝපය සමගිනි. ඒ මොහොතේ සසාකිගේ කඩුවේ කොපුව ගැලවී වතුරට වැටිනි. මුසාෂි ඊට නුඹ පරාදයි යනුවෙන් පිළිතුරු දුන් විට සසාකි නුඹ එසේ සිතන්නේ කුමක් නිසාදයි විමසා සිටියේය. මුසාෂි සංසුන් ගමනින් වෙරළ දෙසට පැමිණියේ නුඹ දිනන්නට පැමිණියේ නම් කඩුවේ කොපුව නැවතත් නුඹට උමනා වනවා නොවේදයි අසමිනි. ඒ සංවාදය සතුරා මානසිකව අඩපණ කිරීමක් විය. කෝපේ ඉහවහා ගිය සසාකි පහර දීමට පැමිණියත් තම ලී අසිපතින් සාර්ථකව පහර මැඩ පැවැත්වූ මුසාෂි සතුරාට එල්ල කර මරණීය ප්‍රතිප්‍රහාරයත් සමග සසාකි කොජිරෝ මැරී වැටුනේ නැවත වතාවක් මියමොතෝ මුසාෂි කිසිවෙකුටත් පරාද කළ නොහැකි බව සපත කරමිනි. තම ප්‍රතිවාදියා පරාජය කළ මුසාෂි සටන විනිශ්චයට පැමිණ සිටි පිරිසට ආචාර කර සංසුන් ගමනින් තම බෝට්ටුවට නැගී පිටත්ව ගියේය. ඉන්පසු සෑම සටනකදීම නියම අසිපතක් වෙනුවට බොකුතෝ නම් වූ ලී අසිපතක් භාවිතා කිරීමට ඔහු ප්‍රිය කළ බව කියවේ. තවත් මූලාශ්‍රයකට අනුව එම සටනින් පසු සටන් ශිල්පයේ උපරිමයට තමා පැමිණ ඇති බව තේරුම්ගත් මුසාෂි ද්වන්ද සටන් කලාවෙන් විශ්‍රාමගත් බව කියවේ. කෙසේ වෙතත් ඔහු තමා උගත් ශිල්ප තම ශිෂ්‍ය පරම්පරාව වෙත ලබා දෙමින් 1637දී ශිමබාරා විප්ලවය ජය ගැනීමට විශාල කාර්යභාරයක් ඉටු කළේය. ඒ වන විට වයස අවුරුදු 53ක් පමණ වූ ඔහු යුද උපක්‍රම නිර්මාණයේ තිදක්ෂයෙකු විය. නොයෙක් ප්‍රදේශයන්හි සංචාරය කරමින් නොයෙක් ශිල්ප ක්‍රම ප්‍රගුණ කරමින් දිවි ගෙවූ මුසාෂි කිසි දිනක විවාහ වූ බව සඳහන් වන්නේ නැත. නමුත් ඔහු ලෝරි මිකිනොසුකේ හා තකෙමුරා නමින් පිරිමි දරුවන් තිදෙනෙකු හදා වඩාගත් බවටත් ඔවුන්ට සටන් ක්‍රම පුහුණු කිරීමේද යෙදුණු බවටත් සඳහන් වේ. ඒ ඔහු සතු ශිල්පීය දැනුම ඉදිරියටත් පවත්වාගෙන යාමේ අභිලාෂයෙන් විය හැකිය. මියමොතෝ මුසාෂි යනු රණශූරයෙකු පමණක්ම නොවේ. ඔහු තම අත්දැකීම් හා සටන් උපක්‍රම පිළිබඳ වූ ඥානය අනාගත පරම්පරාවට ලබා දෙනුවස් ග්‍රන්ථකරණයද නියැලුණේය. ශිමබාරා විප්ලවයෙන් කෙටි කාලයකට පසුව වර්ෂ 1641දී හියෝහෝ සංජුගෝ නමැති උපාය මාර්ග පිළිබඳව උපදෙස් 35ක් සඳහන් ග්‍රන්ථය සම්පාදනය කළේය. 1642දී ඔහුට තද බල ස්නායු ආබාධයක් හටගත් අතර තමාගේ අවසාන කාලයේ පැමිණ ඇති බව වටහාගත් ඔහු තම සංචාරක ජීවිතය අතහැර තම අවසාන ග්‍රන්ථය සම්පාදනය කිරීම සඳහා රයිගන්දෝ නම් ගුහා පරිශ්‍රයට පැමිණියේය. එහි සමාජයෙන් හුදකලාව භාවනානුයෝගීව සිටින අතරතුර ඔහුගේ සුප්‍රසිද්ධ ග්‍රන්ථය වන Go-Rin-No-Sho The Book of Five Rings නම් උපාය පිළිබඳ නිබන්ධනය සම්පාදනය කළේය. යුද උපක්‍රම පිළිබඳ අත්පොතක් බඳු වූ මෙම ග්‍රන්ථය ජපාන් ව්‍යාපාරිකයන් අතරද අදටත් ඉතා ජනප්‍රිය කෘතියකි. ලොව පුරා ඉතා ප්‍රචලිත ග්‍රන්ථයක් වන මෙය භාෂා ගණනාවකට පරිවර්තනය කොට ඇත. එහි සඳහන් වන පරිදි මිනිසෙකු තම ජීවිත කාලය මහත්මයෙකු, රණකාමීකු, ගොවියෙකු, කර්මාන්ත ශිල්පියෙකු හා වෙළෙන්දෙකු ලෙස ගත කරයි.
කුඩා වෙලුම් 5කින් සමන්විත මෙම ග්‍රන්ථය පුරාවට ඔහු පෙන්වා දෙන්නේ සැබෑ උපාය මාර්ගිකයෙකු යනු කඩු සටන්ම පමණක් නොව තවත් බොහෝ කලාවන් ප්‍රගුණ කළ අයෙකු බවයි. මුසාෂි එහි නියම උපාය මාර්ගිකයා වඩු වැඩපලක ප්‍රධානියාට සම කරයි. ප්‍රධාන වඩු කාර්මිකයා තම උපකරණ සේම සේවකයන්ගේ හැකියාවන් හා චිත්ත ධෛර්යය පිළිබඳවද හොඳින් දැන සිටිය යුතුය. ඔහුට වඩා හොඳ නිමි භාණ්ඩයක් අවශ්‍ය නම් සේවකයින් සතු උපරිම දක්ෂතා මතුවන ආකාරයට ඔවුන්ට සැලකීමට ප්‍රධානියා දැන සිටිය යුතුය. නිවැරදි උපකරණය නියමිත ආකාරයට නියමිත වේලාවට භාවිතා කළ යුතුය. මුසාෂිට අනුව එක් විශේෂිත ශෛලියකට පමණක් සීමා වීමෙන් උපාය මාර්ග දියුණු කළ නොහැකිය. ඔහුගේ දර්ශනය නම් පුද්ගලයෙකු බොහෝ කලා හා හැකියාවන් පුහුණු කළ යුතුය යන්නයි. ඒ සඳහා සෑම විටම ගුරුවරයෙකු සිටීම අවශ්‍ය නොවන බව ඔහු තමාම උදාහරණයට ගනිමින් පෙන්වා දෙයි. ඔහුට අනුව ඔබ එක් දෙයකින් දහසක් දේ ඉගෙනීමට දක්ෂ විය යුතුය. ඔහු ඒ බව සනාථ කළේ විචිත්‍ර අක්ෂර කලාවක් වන calligraphy ආශ්‍රිතව හා කළු තීන්ත යොදා ගනිමින් සිදු කරන ලබන සිතුවම් ආශ්‍රයෙන් අග්‍රගණ්‍ය කලාකෘති බිහි කිරීමෙනි. මුසාෂි තම මරණයට සතියකට පමණ පෙර ලියන ලද Dokkodo The Way of Walking Alone නැමැති ලේඛනයේ ඔහු විසින් පිළිපදින ලද සදාචාරාත්මක උපදේශ 21ක් දක්වා තිබිනි. එය කියවීමෙන් ඔහු තුල තිබූ ස්වයං විනය කෙතෙක්දැයි යමෙකුට පැහැදිලි වනු ඇත. ඔහු පිළිපැදි උපදේශ අතරින් කීපයක් මෙසේ සඳහන් කරමි. පිළිගන්න සෑම දෙයක්ම පවතින ආකාරයටම ඔබ ගැන සැහැල්ලුවෙන් හා ලෝකය ගැන ගැඹුරින් සිතන්න. වෙන්වීම ගැන කිසිවිටක දුක් නොවන්න. ඔබට තවදුරටත් අවශ්‍ය නොවන දේපල අල්ලාගෙන නොසිටින්න. බුදුන් හා දෙවියන්ගෙන් කිසිවක් බලාපොරොත්තු නොවී ඔවුන්ට ගරු කරන්න. පමණ ඉක්මවා ආයුධ රැස්කිරීමත් ආයුධ සමග පුහුණුවීමත් සිදු නොකරන්න. රාගය හා ප්‍රේමය යන හැඟීම්වලට ඔබව මෙහෙයවීමට ඉඩ නොදෙන්න. මරණයට බිය නොවන්න. ඔබගේ ශරීරය අත්හැර දමන්න. නමුත් ඔබේ ගෞරවය රැකගන්න. මියමොතෝ මුසාෂි රයිගන්දෝ ගුහා පරිශ්‍රයට පැමිණ වසර 2ක් ගත වී තිබිණි. ඒ වන විටත් ඔහු පෙනහළු ආශ්‍රිත පිළිකාවකින් පීඩා විඳමින් සිටියේය. තමාගේ අවසාන මොහොත පැමිණ ඇති බව මුසාෂි වටහා ගත්තේය. වර්ෂ 1645ක් වූ ජූනි 13 වන දින ඔහුගේ ශිෂ්‍යයන් ඔහු අසල රැඳී සිටියදීම එක් දණහිසක් බිමට තබා අනෙක් දණහිස නමා සිටගත් ඔහු දෑතින්ම තම අසිපත අල්ලා එහි අත්ගිස්ස බිමට තබා තද කරගත්තේය. එම ඉරියව්වෙන්ම ඒ අසහාය රණශූරයා මියගිය බව ඔහුගේ ශිෂ්‍යයෙකු පසු කාලීනව ලියූ ලේඛනයක සඳහන් වේ.